අයිබෝවන් යාළුවනේ. ඔයාලා සැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මගේ වීඩියෝ නරඹලා නැත්නම් මගේ වීඩියෝ නරඹන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ rolling cut එක ගැන. rolling cut එකට තවත් නමක් කියනවා oblique cut එක කියලා. අපි මේ rolling cut එක යොදාගන්නේ කැරට් වගේ දිග එළවලු වලට. මේ rolling cut එකේවත් oblique cut එකේ තියෙන වාසිය එළවලු කපා ගන්නකොට එළවලු වල surface එක නැත්නම් එළවලු වල මතුපිට වර්ගඵලය වැඩි වෙන්න කපා ගන්න පුළුවන්. ඉතින් එළවලු වල මතුපිට වර්ගඵලය වැඩි වෙනකොට එළවලු උයා ගැනීමේදී හරි පහසුයි. නැත්නම් වේගෙන් උයා ගන්න පුළුවන්. ඒ වගේම rolling cut එක කපා ගත්තම තවත් තියෙන වාසියක් තමයි මේ cut එක හරි ලස්සනයි. එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද මේ rolling cut එක කපන්නේ කියලා. මුලින්ම මම කැරට් ගෙඩිය මේ විදිහට අරගෙන මේ වගේ අංශක 45ක ඇන්ගල් එකක් හිටින්න මෙන්න මේ වගේ කට්ටයක් දා ගන්නවා. ඊට පස්සේ මම මේ කැරට් ගෙඩිය මේ වගේ අංශක 90ක් කරක ගන්නවා. කරකන මෙන්න මේ අතර තවත් අංශක 45ක ඇන්ගල් එකක් ඇතිව කැප්පක් දා ගන්නවා. මේවා තමයි කැරට් ගෙඩිය අංශක 90කින් කරක ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අංශක 45ක ඇන්ගල් එකට කට් එකක් දා ගන්නවා. අපි මේ විදිහට vegetable එක කරක අංශක 45 ඇන්ගල් එකට කපා ගන්නවා. අපි කරකදී අංශක 90ක් කරකන්නේ. අංශක 45ක ඇන්ගල් එකට කපා ගන්න. ඔයාලට අවශ්‍ය නම් ඇන්ගල් එක වෙනස් කර ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ ආකාරයට ඇන්ගල් කට් එක කපාගත්ත කැරට්. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ එකක් ගෙන එන්න බලාපොරොත්තු වෙන්න. ඔයාලගෙන් සමුගන්න මම ප්‍රදීප් මුල්සානි.